ආයිබෝවන් මම ජයවික්‍රම සූර්යබණ්ඩාර අදත් ජනමිත්‍ර මහජන සාමූහිකය වෙනුවෙන් ඔබත් එක්ක දේශපාලන සාකච්ඡාවක් කරන්නයි හදන්නේ. ඔබ දන්නවා මීට සතියක විතර කලින් අපි වීඩියෝවක් නිකුත් කරා පෙරටුගාමී සමාජවාදී පක්ෂයට විවේචනයක් තියලා. ඒ වීඩියෝ නිකුත් වුණාට පස්සේ පෙරටුගාමී සමාජවාදී පක්ෂයට පක්ෂපාතී පාර්ශවයන්ගෙන් අපිට ප්‍රතිචාර දැක්වීමක් ලැබෙලා තිබුණා. ඒ ප්‍රතිචාර දැක්වීමේදී අපි ඉදිරිපත් කරපු විවේචනයට කිසිදු සාධනීය පිළිතුරක් දෙනව වෙනුවට ඊටාම බරපතල අපහාසාත්මක හැඩේ මැදිහත් වීමක් විතරයි මේක ඇතුලේ සිද්ධ වුණේ. එතකොට දැන් අපේ පැත්තෙන් අද මේ වීඩියෝයෙන් ඔබට පැහැදිලි කරන්න හදන්නේ මේ සිද්ධ වෙන්නේ මොකක්ද කියන කාරණේ. මොකද සාමාන්‍යයෙන් ඔබ දන්නවා මේ අපේ රට ඇතුලේ මේ මතයක් තහවුරුලා තියෙනවා මේ දේශපාලන පක්ෂ එකිනෙකා විවේචනය කරගනිමින් වැඩක් නැහැ. තමන් කවුරු හරි කෙනෙක් හරි වැඩක් කරන්න ඕන කියලා. ඒතර දැන් ඔබට අපි පිළිබඳව වුණත් විවේචනයක් එන්න පුළුවන්කම තියෙනවා. මොකද පෙරටුගාමී සමාජවාදී පක්ෂයත් විරුද්ධ පක්ෂයේ තියෙන දේශපාලන ව්‍යාපාරයක්. ඒ නිසා ඒකට අවලාදන නැත්නම් විවේචන ඉදිරිපත් කරනවා වෙනුවට මේ තමන්ට කරන්න පුළුවන් දේ කරා නම් හරි නේද කියන අදහසක් මේකේ තියෙනවා. එතකොට අපි ඇත්තම ගත්තොත් එහෙම මෙන්න මේකට සාධාරණ පිළිතුරක් දෙන්න ඕනකම තියෙනවා. මොකද මේ අනිකා විවේචනය කිරීමෙන් අපි බලාපොරොත්තු වෙන්නේ මොකක්ද කියන කාරණේ. ඔබ සාමාන්‍යයෙන් මෙන්න මෙහෙම තේරුම් ගන්න දේශපාලන ව්‍යාපාර රටක් ඇතුලේ විශේෂයෙන් මේ ධනේශ්වර ප්‍රජාතන්ත්‍රවාදී ක්‍රියාත්මක වෙන රටවල් ඇතුලේ දේශපාලනේ තියෙන්නේ ඒ කියන්නේ පන්තියකට පක්ෂයක්. ඒ කියන්නේ පන්තියක් නියෝජනය කරමින් තමයි පක්ෂයක් මැදිහත් වෙන්නේ. නිකන් අපි උදාහරණයකට ගත්තොත් එහෙම එංගලන්තේ කන්සර්වටිව් පක්ෂය, ලේබර් පක්ෂය කියලා කිව්වොත් ඒකේ නිකන් ඒ නම් වලින්ම නිකන් පේනවා පැරණි සාම්ප්‍රදායිකවාදීන් සහ නූතන ධනවාදී කම්කරු පන්ති හැට බෙදීමක් මේ දේශපාලන ව්‍යාපාර දෙක ඇතුලේ කියලා පෙනුමක්. ඒතකොට ඒකේ හරයෙන් මොන ප්‍රශ්නේ තිබුණත් එහෙම පන්තිමේ ස්වභාවයකින් තමයි මේ දේශපාලන පක්ෂ ක්‍රියාත්මක වෙන්නේ. ඒතකොට අපි අපේ පැත්තෙන් ටිකක් බරපතල දේශපාලන දැක්මක් අපි ඊටාම මේ අමාරුවෙන් කියන්නේ මේ සමාජයට මේ සම්ප්‍රේෂණය කරන්න උත්සාහ කරනවා. ඒ මොකද්ද? අපි කාලයක් තිස්සේ මේ රට ඇතුලේ කරගෙන තියෙන දේශපාලන විග්‍රහයන්ගේ පටලවිල්ලක් තියෙනවා. නමුත් ඇත්තටම අපේ රටට වෙලා තියෙන්නේ මෙන්න මේ වගේ තත්ත්වයක කියන එක කරුණු පැහැදිලි කරමින් තමයි අපි ඉන්නේ. ඒතර ඒ වෙනුවෙන් අපි ටිකක් සැලකිතු කාලයක්. ඒ කියන්නේ දැන් අපි අවුරුදු 9කට ඉක්මවපු කාලයක් මේ මතවාදී අරගලයේ ඇතුලේ ඉන්නවා. නිකන් දල වශයෙන් කිව්වොත් එහෙම අපේ රට 1948 පෙබරවාරි මාසේ 4 වෙනිදා කළුසුද්ද නෙවෙයි බාරගත්තේ 1815 මාර්තු මාසේ 2 වෙනිදා මේ රට බ්‍රිතාන්‍යයන්ට පාවා දීපු අයගේ නූතන પરම්පරාව අතර තමයි මේ බලේ මාරුනේ. අපි බ්‍රිතාන්‍යයන්ගෙන් නිදහස් වෙච්ච දවසේ අපි මේ රට ඇතුලේ නැවතත් මේ රටේ අර පැරණි වැඩවසම්වාදයකට යටත් වුණා කියන විග්‍රහයක් අපිට තියෙන්නේ. ඒ නිසා තමයි අපිට මේ ලෝකය එක්ක මේ දේශපාලන ගමනේදී කරට කරක් තියාගෙන යන්න පුළුවන් කමක් තිබුණ නැත්තේ. නිසා අපේ රට ඇතුලේ වැඩවසම් තත්ත්වයක් උත්සන්න වුණා කියන කාරණේ අපි යම් දාර්ශනික හැඩයකින් ඔප්පු කරමින් ඉන්නවා. එතකොට මේක සුළුපටු වැඩක් නොවන නිසා අපි 2024 ජනවාරි මාසේ 23 වෙනිදා මෙන්න මේ පොත නිකුත් කරනවා. වැඩවසම් අන්ධකාරයෙන් නික්ම යාමට කියලා. එතකොට මේ පොත නිකුත් කළා අපි ලංකාවේ පොත් අලවිසල් 80ක මේක ස්ථානගත කරනවා. ඒ ස්ථානගත කරලා අපි ඒක සමාජ මාධ්‍ය හරහා ප්‍රසිද්ධ කරනවා. ඒ කියන්නේ මේක කියවලා බලන්න මේකේ මොකද්ද කියන කාරණේ පිළිබඳව මේ රටේ ජනතාව දැනුවත් කරන්න ඕන කියන තැනක ඉඳලා තමයි මේක අපි ඉදිරිපත් කරමින් තියෙන්නේ. එතකොට මේක අපි මාතෘකා 17ක් ඇතුලේ අපි ලංකාවේ ප්‍රශ්නයක් සාකච්ඡා කරනවා. මම ඔබට මේක නිකන් පැහැදිලි කරොත් එහෙම එක ලාංකේය ජාතික රාජ්‍යයේ විනාශයටපත් වූයේ කෙසේද? 2 හෘදය සාක්ෂි අහිමි වූ මිනිසුන් තනන අධ්‍යාපනයේ ඛේදවාචකය. 3 1948 පෙබරවාරියේ සිදු වූ දේශපාලන වෙනස කුමක්ද? 4 වැඩවසම් පක්ෂ දේශපාලනයේ ක්‍රියාකාරීත්වය කුමක් උදෙසාද? 5 නව ප්‍රජාතන්ත්‍රවාදී පරිවර්තනයක් ඕනෑ කර තිබෙනුයේ ඇයි? 6 අපේ වමට මොකද වුනේ? 7 ආගම දේශපාලනයේ වෙන් කළ යුත්තේ ඇයි? 8 ජනතාවට බලය බෙදෙන්නේ කොහොමද? 9 නව ප්‍රජාතන්ත්‍රවාදී පරිවර්තනයක් උදෙසා වූ මහජන ව්‍යාපාරයක් යනු කුමක්ද? 10 මහජන ව්‍යාපාරයක් පක්ෂ දේශපාලනයෙන් වෙනස් වන්නේ කෙසේද? 11 13 වන සංශෝධනයෙන් ඔබට සිදුවන්නේ කුමක්ද? 12 දේශපාලන පක්ෂ පරීක්ෂා කළ යුත්තේ විපක්ෂයේදීය. 13 බලයේ පාර්ලිමේන්තුවෙන් එළියට යථාර්ථයක්ද? 14 ගෝල්පේස් අරගලය තුල සිදු වූයේ කුමක්ද? 15 වෙළඳපොළ නිදහස්කරණයේ ජනතාව සහ ආණ්ඩුවක්. 16 ජාතියක් යනු ධනේශ්වර ප්‍රාග්ධනයේ වහලෙක්ද? 17 ලාංකේය සමාජයේ කළ යුත්තේ කුමක්ද? මේ කෘතිය ඇතුලේ ටිකක් අපි පළල් සාකච්ඡාවක ඉන්නේ.
පළල් සාකච්ඡාවක ඉන්නේ මේ පෙරටුගාමී සමාජවාදී පක්ෂයත් එක්ක නෙවෙයි අපිට ඊට වඩා ලොකු දේශපාලන සාකච්ඡාවක් කියවීමක් දෘෂ්ටියක් තියෙනවා. එතකොට අපි පෙරටුගාමී සමාජවාදී පක්ෂයට ප්‍රතිචාර දක්වන්නේ ඔවුන් මේ දේශපාලන ඇතුලේ මොකක් කරමින් ඉඳින්ද? අපේ රටේ ප්‍රගතිශීලී දේශපාලන ස්ථානය වෙන් කරගෙන ඉඳින්ද? ඒතර අපි අනිවාර්යෙන් දන්නව මොකද්ද? මේ ස්ථානයෙන් තව කෙනෙකුට ආදේශ වෙන්න නම් මේ ස්ථානයෙන් ඉන්න කෙනෙක් ඉවත් කරන්න ඕන. ඒ ඉන්න කෙනා ඉවත් කරන්න ඕන. එහෙම ඉවත් කරන්නේ නැතුව තව කෙනෙකුට එතෙන්ට ආදේශ වෙන්න බෑ. ඒතර අපි කියන්නේ ජනමිත්‍ර මහජන සාමූහිකය කියන්නේ මේ රට ඇතුලේ ප්‍රගතිශීලී දේශපාලන ස්ථානය වෙන් කරගත්තු පෙරටුගාමී සමාජවාදී පක්ෂය මොකක් කරමින් ඉන්නවද? තමන්ගේ වගකීම මෙතෙක් ඉෂ්ට කළේ නැහැ, හෙට කරන්නෙත් නැහැ කියලා. ඒක තමයි අපි ඉදිරිපත් කරේ. එතකොට ඔවුන්ට පුළුවන්කමක් තිබුණේ මොකක් කරන්නද? ඔවුන්ට පුළුවන්කමක් තිබුණේ තමන්ට ඉදිරිපත් වෙච්ච විවේචනය ප්‍රතික්ෂේප කරන්න. විශ්වාස කරන්න අපි මේ පොත මේ නිකුත් කරපු වැඩවසම් මන්දකාරයෙන් නික්ම යාමට කෘතිය අපි පටන් ගන්න මෙන්න මෙහෙම. ඒ කෘතිය පටන් ගනිද්දී අපි කතා කරන දේ කොච්චර සංකීර්ණද කියලා කිව්වොත් අපහැදිලි ලෙස ගොතගසන වර්තමානය හොඳින් කන් ඇසෙන අනාගතයක් වෙනුවෙන් කතා කරයි කියලා තමයි අපි කියන්නේ. ඒ කියන්නේ අපි කියන දේ ටිකක් ගොතයි වගේ නම් අපි කියන දේ පැහැදිලි නෑ වගේ නම් අපි කියන්නේ අපි කතා කරනවා කියන කාටද? හොඳින් කන් ඇසෙන අනාගතයකට. ඒ කියන්නේ අපි කියන දෙයට මීට වඩා සවන් දෙන්න ඕන කරන තත්වයක් මේ රට ඇතුලේ නිර්මාණය වෙනවා කියන තමයි අපි කියන්නේ. අපේ කතාව ගොතගසනවා වගේ නම් ඒකට hina වෙන්න එපා. ඒතර දැන් පෙරටුගාමී සමාජවාදී පක්ෂය මොකක් කරමින් ඉන්නවද? අපේ මේ මැදිහත් වීමට hina වෙමින් ඉන්නවා. අපිට අපහාස කරමින් ඉන්නවා. උපහාසයට නගමින් ඉන්නවා. ඇයි ඒ කියන්නේ ඔවුන් මොකක් කරමින් ඉන්නේ? ඔවුන් මොකද්ද කරමින් ඉන්නේ? ඔවුන් කරමින් ඉන්න දේ තමයි මේ රට ඇතුලේ විකල්ප දේශපාලනයේ ප්‍රගතිශීලී ආසනයේ වාඩි වෙලා මෙතෙන්ට ඕන කරන වැඩේ කරන්නේ නැතුව වෙන විකාර රූපී දේවල් ප්‍රමාණයක් කරමින් ඉන්න තමයි අපි විවේචනය තිබ්බේ. එතකොට ඒක විවේචනයක්වත් ඔවුන්ට ප්‍රතික්ෂේප කරන්න පුළුවන් වුණේ නැහැ. ඒ වෙනුවට මොකක් කරමින් ඉන්නවද? අපිට විවේචනයක් ඉදිරිපත් කරනවා අපහාසාත්මක හැඩයකින්. එකක් තමයි මොකද්ද? අපිට මේ පුද්ගලිකව නිකන් අර මේ මම කියලා කෙනෙක් ඉන්නවා මාවත් බලාගනින්න මටත් මේකේ තැනක් ඕන මාවත් ගණන් ගනින්න වගේ හැඩයකින් අපේ මැදිහත් වීමක් කරනවා කියලා. අපි බොහොම වගකීමෙන් කියනවා එච්චර පහත් තැනකට වැටෙන්න එපා. Tamanට සාපේක්ෂව අනේකා දෙස බලද්දී පෙනෙන්නේ අනේකා අනුව Tamanමයි කියන කාරණේ මතක තියාගන්න කියලා. Tamanට සාපේක්ෂව නම් අනුන් දෙස බලන්නේ එතකොට පේන්නේ කාවද? ඒ අනුන් පේන්නේ පේන්නේ Tamanම තමයි. ඒක තමයි ඇත්ත తত্ত্বය. ඒ නිසා Tamanට සාපේක්ෂව අපි දිහා බලන්න එපා. අපි කරන දේට සාපේක්ෂව අපි දිහා බැලුවා නම් හරි. අපි බොහොම පැහැදිලිව පුද්ගලික පොරත්තේ මානසික රෝගී තත්වයක් මේ සමාජ රෝගියක් හැටියට මේ රට ඇතුලේ පැතිරලා තියෙනවා කියන කාරණේ අඳුරගත්තු දේශපාලන ව්‍යාපාරයක්. ඒ නිසා අපි දන්නවා මොකද්ද? මේ පුද්ගලික පොරත්තේ තරඟයක යෙදිලා ඉන්න සමාජයක් ඇතුලේ මේ සියලු දේශපාලන ව්‍යාපාරات ඉන්නවා. ඒ දේශපාලන ව්‍යාපාරවල ක්‍රියාදරෙනුත් ඉන්නවා. ඒ නිසා ඔවුන් හිතන් ඉන්නවා මොකක් කියලාද? මේ ඔවුන්ට තියෙන ලෙඩේ තමයි අපිටත් තියෙන්නේ කියලා. අපිට එහෙම එකක් නැහැ. අපි ඉන්නේ කොහොම තැනකද? අපි ඉන්නේ මේ රට ඇතුලේ මෙන්න මේ ජනතාව පිළිබඳ තක්සේරුවක. අපි පිළිබඳ අධිතක්සේරුවක් නැහැ. මේ ජනතාව පිළිබඳව මේ අපේ රටේ දේශපාලන ව්‍යාපාරවල තියෙන අවතක්සේරුවක්. මේ අපේ රට ඇතුලේ නැහැ මොනවද? මේ ජනතාව විශ්වාස කරන. ඒ කියන්නේ අපේ රට ඇතුලේ නැහැ ජනතාව විශ්වාස කරන දේශපාලන ව්‍යාපාර. මේ ජනතාවට මේ දේශපාලන ව්‍යාපාර තමන්ගේ අභ්‍යන්තර සංවාදය තුනේ කියන්නේ කොහොමද? කියන්නේ ජහමණය කියලා. එතකොට අපි දන්නවා මෙන්න මේ ජහමණය කියන ප්‍රජාවට කවුරුත් නැහැ. අපි මැදිහත් වෙන්නේ කවුරු වෙනුවෙන්ද? අන්නේ ජහමණය කියලා. ඇත්තම කාරණේ ගත්තොත් මේ අපේ රට ඇතුලේ සෑම මැතිවරණයකදීම රැවටෙන්න තැනක් තෝරගන්න සමාජයක් නේ තියෙන්නේ. අන්නේ රැවටෙන්න තැනක් තෝරගන්න සමාජයක් තියෙනවා කියලා දන්න මේ පක්ෂ දේශපාලනේ මේ සමාජයට කියන්නේ මොකක් කියලාද? මේ සමාජයට කියන්නේ ජහමණයන්ගේ සමාජයක් කියලා. එතකොට අපි මොකක් කරමින් ඉන්නවද? අපි අන්නේ ජනතාව වෙනුවෙන් තමයි අපේ පැත්තෙන් මැදිහත් වීම කරමින් ඉන්නේ. අපේ පැත්තෙන් මැදිහත් වෙන්නේ ඔවුන් වෙනුවෙන්. එතකොට ඔවුන් වෙනුවෙන් මැදිහත් වෙනකොට මේ අපිට ඉදිරිපත් වෙන අවලාදයේ තේරුම මොකද්ද? අපිට කියනවා මේ අපි ඉන්නවලු අධිතක්සේරුවක. අපි අධිතක්සේරුවක ඉන්නවා කියලා කියන්නේ ඒගොල්ලෝ අවතක්සේරුවක ඉන්නවා මේ ලංකාවේ සමාජය ගැන. ඒ කියන්නේ මේක රැවටෙන්නම උපන් ප්‍රජාවක් මේකෙන් එකිනෙකා කාට හරි රවට්ට ගන්න පුළුවන් ප්‍රමාණයක් තියෙනවා. ඒ නිසා අපිටත් කරන්න සිද්ධ වෙලා තියෙන්නේ මොකද්ද? අපිටත් කරන්න සිද්ධ වෙලා තියෙන්නේ පුළුවන් ප්‍රමාණයකින් රවට්ටගෙන දෛනිකව එදා වෙන ජීවිතයක් පවත්වාගෙන යාම ඇරෙන්න වෙන මොකුත් මේකේ කරන්න පුළුවන් කමක් නැහැ කියන තැනට
මේ දේශපාලන ව්‍යාපාරය ඇවිල්ලා ඉවරයි. ඒක තමයි ඇත්ත తත්වය. ඒක තමයි මේ අපි කියන්නේ මේක වැඩවසම් අන්ධකාරයක තියෙන්නේ. ඒ නිසා මේ හැමෝම මොකක් වෙලා තියෙනවද? දිගු කාලීන දේශපාලන ඇප්පැහියක ඉන්නවා. කරුවලේ අතපත ගාමින් ඉන්නවා. උනේ මොකද්ද කියලා දන්නේ නැතුව ඉන්නවා. ඒ දන්නේ නැතුව ඉන්න නිසා ඒගොල්ලන්ට මේක ගැන අපි කරුණු පැහැදිලි කරන්න අපි මොකක් කරමින් ඉන්නවද? අපි බැගෑපත් වෙනවා. අපි මේක කතා කරමු. අපි මේක සාකච්ඡා කරමු. මේක ගැන අපි අපේ අත්දැකීම් හුවමාරු කරගමු. ඇත්තම ගත්තොත් මේ පෙරටුගාමී සමාජවාදී පක්ෂයේ ප්‍රගතිශීලී පිරිසක් පහුගිය කාලේ මොකක් කරාද? පහුගිය කාලේ පෙරටුගාමී සමාජවාදී පක්ෂ සහ ජනමිත්‍ර මහජන සාමූහිකයට සාකච්ඡාවක් යෝජනා කරා. ඒ කියන්නේ පෙරටුගාමී සමාජවාදී පක්ෂයේ දේශපාලන මණ්ඩල සභිකයෙක් සහ ජනමිත්‍ර මහජන සාමූහිකය අතර තියෙන සංවාදයක් ඒගොල්ලන්ට බලාගෙන ඉන්න ඕන කියලා. කවුද මතවාදී තලයේ මේක ජයග්‍රහණය කරන්න කියලා බලාගෙන ඉන්න ඕන කියලා. දැන් මොකද වුනේ? ඒ මතවාදී අරගලය ජයග්‍රහණය කරන්නේ කවුද කියන කාරණේ පිළිබඳව අවබෝධයක් තියෙන පෙරටුගාමී සමාජවාදී පක්ෂය අන්නේ යෝජනාව ගෙනාවු තමන්ගේ පාක්ෂිකයන්ට බැගෑපත් වෙලා මොකක් කරාද? සාකච්ඡා අවසන් කරගත්තා. මොකද්ද කියන්නේ? කියන්නේ මේ තනි පුද්ගලයෙක් එක්ක කතා කරන එකේ තේරුමක් නැහැ. තනි පුද්ගලයෙක් එක්ක. ඒගොල්ලන්ට මාක්ස් තනි පුද්ගලයෙක් නෙවෙයිද? එංගස් තනි පුද්ගලයෙක් නෙවෙයිද? ලෙනින් තනි පුද්ගලයෙක් නෙවෙයිද? හැබැයි වැඩේ තියෙන්නේ මොකක්ද දන්නවද? ඒගොල්ලෝ තනි පුද්ගලෝ කියන්නේ ඒගොල්ලෝ මාර පොරවල්. හැබැයි මේ පොරවල් නොවන පොරවල් කියලා හිතාගෙන ඉන්න උන් එක්ක අපිට කතාවක් නැහැ. අපි බොහොම පැහැදිලිව කියනවා පොරවල් තීරණය වෙන්නේ මොකෙන්ද? පොරවල් තීරණය වෙන්නේ එකිනෙකාගේ භාවිතාවෙන් මිසක් අපි කාටවත් බෑ මොකක් වෙන්නද? අපි කාටවත් බෑ මම් පොර වෙන්න. කාට හරි කෙනෙකුට පොරක් වෙන්න පුළුවන්. එයා පොරක් කියලා සමාජයක් පිළිගත්තොත් විතරයි. එහෙම නැති කිසි කෙනෙකුට පොරක් වෙන්න බෑ. ඒතර මම් පොර කියලා කවුරු හරි හිතන් ඉන්නවනම් ඒක උමතු භාවයක් මිසක් වෙන මොකක්වත් නෙවෙයි. ඒ නිසා අපිට ඒ જાතිය අසනීපයක් නැහැ. අපි ඉන්නෝ මෙන්න මෙහෙම තැනක. මොකද්ද? අපේ රට ඇතුලේ මතවාදී අරගලයක් ඕන කරනවා. මොකක් කරන්නද? ජනතා ජයග්‍රහණයක් ගන්න නම් මතවාදී අරගලයකදී මොකක් වෙන්න ඕනද? අපේ රට ඇතුලේ දේශපාලන ප්‍රතිසංස්කරණයක් වෙනුවෙන් මොකක් කරන්න වෙලා තියෙනවද? බොහොම ප්‍රජාතන්ත්‍රවාදී ජයග්‍රහණයක් අපේක්ෂාවෙන් කර්තව්‍යයක් ඉෂ්ට කරන්න සිද්ධ වෙලා තියෙනවා. ඒ නිසා අපි අපේ පැත්තේ යෝජනාවක් කරනවා මොකද්ද? මේ දේශපාලන පක්ෂ මොකක් කරමින් ඉන්නවද? මේ දේශපාලන පක්ෂ පන්තියකට වග කියන ඒ යුතුයකමෙන් වගකීමෙන් බැහැර වෙලා තියෙන්නේ. කිසිදු දේශපාලන පක්ෂයක් වමේ සහ දකුණේ දේශපාලන පක්ෂ පන්තියකට වග කියන්නේ නැහැ. ධනේශ්වර පන්තියකට වග කියන දේශපාලන පක්ෂත් නැහැ. වැඩ කරන පන්තියට වග කියන දේශපාලන පක්ෂත් නැහැ කියන කාරණේ අපි දිගටම කියාගෙන එනවා. එතකොට දකුණටත් තියෙනවා මොනවද? දකුණටත් තියෙනවා අන්තර් සම්බන්ධය සහිත සහයෝගීතා දේශපාලනයක් පවත්වගෙන යන්න ධනේශ්වර පක්ෂ ගොඩක්. ධනේශ්වර පක්ෂ. ඒවා මේ එකක්වත් මේ සමාජවාදී වාමාංශික නෙවෙයි ධනේශ්වර පක්ෂ ගොඩක් තියෙනවා. හැබැයි මේ ධනේශ්වර ප්‍රජාතන්ත්‍රවාදී ක්‍රියාත්මක රටවල පන්තියකට වග කියනවා නම් දේශපාලන පක්ෂ දෙකක් තුනක් තමයි මේ රට ඇතුලේ තියෙන්නේ. එහෙම තමයි තියෙන්නේ. කියන්නේ පන්තියකට පක්ෂයක් වග කියනවා. අපේ රට ඇතුලේ මොකද වෙලා තියෙන්නේ? නිර්ධන පන්තියට වග කියනවා කියන වාමාංශික ව්‍යාපාර ගණනාවක් තියෙනවා. ඒ ඔක්කොම එක කූඩයක් ඇතුලේ තියෙනවා. මොකක් කියලාද? වමේ නව ප්‍රවණතා කියලා. එතකොට අපි මොකක් කරමින් ඉන්නවද? අපි මෙන්න මේ වමේ නව ප්‍රවණතා කියන කතන්දරයේ තියෙන ප්‍රතිගාමීත්වය පැහැදිලි කරනවා. මොකද්ද? මේ වමේ නව ප්‍රවණතා ඇතුලේ අවස්ථාවාදයේ තියෙනවා කියන කාරණේ. ඒ කියන්නේ මේ රටේ පොදු ජනතාවට පක්ෂපාතී නැති දේශපාලනය වාමාංශික ව්‍යාපාරය තුළ තියෙනවා කියලා. එතකොට අපි ඔන්න ඕකත් එක්ක තමයි මෙන්න මේ සටනක් දියත් කරමින් ඉන්නේ. එහෙම නැතුව අපි මෙන්න මෙහෙම තැනක නැහැ. අපි ඉන්නේ අපේ පිළිබඳව මේ මොකක් හරි ආඩම්බරයක් ගැන කතා කරන්න නෙවෙයි. අපි ඉන්නේ මෙන්න මෙහෙම තැනක. ඒත් මොකද්ද? ඒ තමයි අපි හැමෝම නූල් පොටක්වත් නැතුව හෙළුවෙල්ලෙන් මේ මාතෘ භූමියේ ඉපදිච්ච මිනිස්සු. මේ අපි හැමෝම එහෙමයි. ඒ වගේම කවදර දවසක මැරිලා පණුව ගහලා මේ පොළොවට පස් වෙන මිනිස්සු. ඔය කොයි කවුරුත් එච්චරයි. ආයි වෙන මොකක්වත් වෙන්නේ නැහැ. එහෙනම් අපිට තියෙන වගකීමක් මොකක් කරන්නද? මේ අපි ඉපදිච්ච මාතෘ භූමියට අපේ හෘද සාක්ෂියට පක්ෂපාතී සාධාරණයක් ඉෂ්ට කරලා මැරෙන්න. මොකද මේ රට ඇතුලේ මිනිස්සු මොකක් කරලා තියෙනවද? මේ රට ඇතුලේ මිනිස්සු තමන්ගේ ජීවිත පරිත්‍යාගයෙන් තමන්ගේ ගාව තිබිච්ච අන්තිම තුට්ටු දෙකක් වියදම් කරලා හදපු බත් පිඟානෙන් මිනිස්සුන්ට සංග්‍රහ කරලා ජීවිත පරිත්‍යාග කරලා මොකක් කරලා තියෙනවද? මේ රට හොඳ රටක් බවට පත් කරන්න උත්සාහ කරලා තියෙනවා.
ඒ උත්සාහ කර මිනිස්සු අතින් බොහෝ වැරදීම් වෙන්නේ නැති. සිංහල මිනිස්සු, දෙමළ මිනිස්සු, ඒ හැමෝමම ත්‍රස්තවාදීන්ද, කඩාකප්පල්කාරීන්ද, රාජ්‍ය විරෝධීන්ද විවිධාකාර ලේබල් යටතේ මේ පොළොවේ මැරලා ගිහින් තියෙනවා. එහෙනම් මොකක් කරන්න ඕනකම තියනවද? ඒ මැරිච්ච හැම මිනිහෙක්ම පුද්ගලික අරමුණු තියාගෙන නෙවෙයි හිටියේ. ඔවුන්ට තිබුණා මොකද්ද? ඔවුන්ට තිබුණා Taman දන්න තේරෙන ප්‍රමාණයෙන් මොකක් කරන්නද? හොඳ රටක් වෙනුවෙන් සටන් කරන්න ආත්ම ධෛර්යයක්. අපි කියන්නේ මොකද්ද? අදටත් මේ රට ඇතුලේ හොඳ රටක් අපේක්ෂා කරන මිනිස්සු ඉන්නවා. ඒ මිනිස්සු මොකක් වෙලා තියෙනවද? මේ තත්ත්වය ඇතුලේ වල්මත් වෙලා තියෙනවා. ඒ නිසා අපි මොකක් කරමින් ඉන්නවද? මෙන්න මේ වල්මත් වෙච්ච මිනිස්සුන්ට මධ්‍යස්ථානයක් ගැන අපි කල්පනා කරමින් ඉන්නෝ පහුගිය කාලයක් පුරා. ඔබ දකින්න ඇති පහුගිය ජනාධිපතිවරණේ අපි මෙන්න මේ කියන කාරණේ ඇත්ත නිසා තමයි මේ මාලිමාවේ සෙප්පට දේශපාලනයේ තමන් මහජන ව්‍යාපාරයක් හැටියට උත්කර්ෂයෙන් නගාගත්තේ. තමන් මහජන ව්‍යාපාරයක් කියලා. ඒක අමූලික බොරුවක්. රටට මහජන ව්‍යාපාරයක් ඕන. රටට මහජන ව්‍යාපාරයක් ඕන වෙන මොකක් නිසා නෙවෙයි. මේ දේශපාලන පක්ෂ මොකක් කරමින් ඉන්නවද? දකුණේ වමේ දේශපාලන පක්ෂ මොකක් කරමින් ඉන්නවද? එකිනෙකා අතර අන්තර් සහයෝගීතාවයක් සහිතව මොකක් කරමින් ඉන්නවද? තමන්ගේ දේශපාලන පැවැත්මක් ආරක්ෂා කරන් යනවා. දැන් සභාව කල්පනා කරන මොකක් කියලාද? අපේ පක්ෂයේ නායකයින්ට පුද්ගලිකව ජීවත් වෙනවා නම් පුද්ගලික ජීවිතයට ගියා නම් ලොකු තනතුරු වලට යන්න පුළුවන්. ලොකු ඉහළ රැකියාව කරන්න පුළුවන් කියලා. හැබැයි මතක තියාගන්න මේ විග්‍රහය සම්පූර්ණයෙන් වැරදි. ඒ විග්‍රහය සම්පූර්ණයෙන් වැරදි. මේ දේශපාලන පක්ෂවල ක්‍රියාත්මක වෙන මිනිස්සුන්ට මේ තරම් වරප්‍රසාද භුක්ති විඳීමක් ඒගොල්ලන්ට පුද්ගලික ජීවිතය ඇතුලේ ඉන්නේ නැහැ. ඒගොල්ලෝ මෙච්චර රට දන්නෙත් නැහැ, ජනප්‍රිය වෙන්නෙත් නැහැ, මුකුත් නැහැ. එහෙනම් ඒගොල්ලෝ කොහේ හරි තැනක තනි පුද්ගලයෝ හැටියට හුදකලා රස්සා කරන මිනිස්සු බවට පත් වෙනවා. ඒගොල්ලෝ රට ලෝකේ දන්න මිනිස්සු නෙවෙයි. හැබැයි මේ දේශපාලන ඇතුලේ මොකක් වෙලා තියෙනවද? ඔවුන් මේ රට ඇතුලේ පොරත්තයක් සහිතව තහවුරු වෙලා ඉන්නවා. ඒ නිසා ඔය කවුරු හරි හිතනවා නම් මේ මීට වඩා දෙයක් කරන්න පුළුවන්කම තිබුණා මේ දේශපාලන නාවනම් කියලා ඒ කාරණේ ඇත්ත නෙවෙයි. ඒ නිසා ඒගොල්ලෝ මොකක් කරමින් ඉන්නවද? මේක ඇතුලේ සිවිල් බලයක් සහිතව මේ රටේ ජනතාව මොනාට අන්දමින් ඉන්නවා. අපේ පැත්තෙන් අපි කියන්නේ මොකද්ද? අපි කියන්නේ මෙන්න මෙහෙම. ඒ කියන්නේ මේ රට ඇතුළට වෙන්න ඕන දෙයක් තියෙනවනේ. ඒ වෙන්න ඕන දේ මොකද්ද? අපේ රට ඇතුළට වෙන්න ඕන දෙයක් තියෙනවා. මේ දේශපාලන ව්‍යාපාර ඉන්නේ කොයි වගේ තැනකද කියන කාරණේ තාවුරු ගන්න. ඒ නිසා අපි මොකක් කරමින් ඉන්නවද? මේ දේශපාලන ව්‍යාපාර වලට බල කරනවා මේ මතවාදී අරගලයකට එන්න. මතවාදී අරගලයේ මඟ අරින්න දේශපාලන ව්‍යාපාර කියන්නේ මොනවද? ඒවා රටේ ජනතාවට සේවය කරන සම්බන්ධන දේශපාලන ව්‍යාපාර නෙවෙයි. ඒගොල්ලන්ට ඕන කරන්නේ මොකද්ද? ඕන කරන්නේ තමන් ගොඩනගා ගන්න විශ්වාසයකට සාපේක්ෂව තමන්ට මේ දේශපාලන ඇතුලේ පැවැත්මක් තහවුරු කරගන්න. එච්චරයි. මොකටද? ඒක සිවිල් බලයක්. ඔවුන්ට මුදල් තියෙනවා, වටිනාකම් තියෙනවා. ඔවුන්ට ඕන මොකක් වෙන්නද? ඔවුන්ට ඕන මේ දේශපාලන ඉතිහාසය ඇතුළට එකතු වෙන්න. අපේ රටේ ජනතාවට අපි කියන මොකක් කියලාද? මේ එක එක්කෙනාට තියෙන මේ පුද්ගලික ආසාවන්ට ඔබ රැවටෙන්න ඕනේ නැහැ. හැබැයි එකක් තියෙනවා. එකම එක වතාවක් ඔබට පුළුවන් නම් මොකක් කරන්නද? මෙන්න මේ පක්ෂ දේශපාලනය කියන මෙන්න මේ සෙප්පඩ විද්‍යාවෙන් අයින් වෙලා මොකක් කරන්න පුළුවන් නැද්ද? මේ தත්ත්වයේ තේරුම් ගන්න ස්වාධීන උත්සාහ කරන්න පුළුවන් නම් අපි දන්නවා මේ වෙනකොට ඔබ මොකක් කරමින් ඉන්නවද? මේ සංවාදයේ බලන ඔබගේ දේශපාලන අවබෝධයට සාපේක්ෂව අපි කියන මතයේ කිරාමැන බලමින් ඉන්නවද නැද්ද? කිරාමැන බලමින් ඉන්නවා. පෙරටුගාමී සමාජවාදී පක්ෂයේ ක්‍රියාකාරීන්ගේ හෘද සාක්ෂිය දන්නවා. මේ පක්ෂේ කවුරුවත් නැද්ද මේ ජනමිත්‍ර මහජන සාමූහිකයේ කට සම්පූර්ණයෙන් වහන්න පුළුවන් මැදිහත් වීමක් කරන්න කෙනෙක් නැද්ද? කුමාර අයියා නැද්ද? ඕපාත අයියා නැද්ද? කවුරුත් නැද්ද? මේකට කතා කරලා මේ හඬ මේ මතවාදීව පරද්දන්න. මතක තියාගන්න ඒගොල්ලන්ට මේ වෙනකොට අපිට ඉදිරිපත් කරන්න පුළුවන් උපරිම අපහාස ඉදිරිපත් කළ ඉවරයි. ඔවුන් අපිත් එක්ක සංවාදයකට එන්නේ නැත්තේ ඇයි? සංවාදයකට ආවට පස්සේ ඒගොල්ලෝ දන්නවා ඔවුන් අපිට මේ වෙනකොට ඉදිරිපත් කරලා තියෙන විවේචනයක් තියෙනෝනේ. අපිට පිස්සු කියලා පිස්සෝ කවුද කියන කාරණේ පාක්ෂිකයා තේරුම් ගන්නවා කියලා දන්නවා. හැබැයි අපි එකක් තියෙනවා මොකද්ද? අපි ගත්තොත් ජනමිත්‍ර මහජන සාමූහිකය පානදුරාවාදයේ වගේ එකකට උනත් ලෑස්ති. ඒක සම්බන්ධයෙන් අපිට ප්‍රශ්නයක් නැහැ. ඇයි අපි දැක්ක පහුගිය වීඩියෝවට අපිත් එක්ක කිසි සම්බන්ධයක් පවත්වන්නේ නැති. නමුත් අපි ඉන්න ස්ථාවරේ අපි දැන් අවුරුදු 9ක් තිස්සේ ඉන්න ස්ථාවරේ පාවා නොදෙමින් අපි මේ කියන්නේ ඇත්තක් කියන කාරණේ තේරුම් ගත්තු කීප දෙනෙක් මොකක් වුණාද? මේ පෙරටුගාමී සමාජවාදී පක්ෂයේ මතයත් එක්ක සටන් වැදුනා. ඔවුන්ට අපගේ හෘදයාංගම ස්තුතිය. අපි කියනවා මේ රටේ ජනතාවට කරුණා කරලා කියන්නේ කවුද කියන කාරණේ සැලකිලිට ගන්න එපා. කියන්නේ මොකද්ද කියන කාරණේ සැලකිලිට ගන්න. පෙරටුගාමී සමාජවාදී පක්ෂය හොඳටම දන්නවා මොකද්ද?
දැන් ඔවුන් සතුව තියෙන අපහාසයන්ගේ උපහාසයන්ගේ තොග අවසන් වෙමින් තියෙන්නේ. අපි අභියෝග කරනවා පුළුවන් නම් ඕගොල්ලන්ට අපිට එරෙහිව මීට වඩා අපහාස කරන්න පුළුවන්ද කියලා බලන්න. කරන්න බෑ. කරන්න දෙයක් නැහැ. කරන්න කිසිවක් ඉතුරු වෙලා නැහැ. දැන් කරමින් ඉන්නේ මොකද්ද? කරමින් ඉන්නේ කරන්න පුළුවන් උපරිමේ. ඔච්චර තමයි කරන්න පුළුවන්කම තියෙන්නේ. අපි ඒකට කිසිදු හිතේ කේන්තියක් නැහැ. අපි ඇත්තටම ගත්තොත් එහෙම මේ බාල දේශපාලනයේ ලංකාවේ මේ වැඩවසම් අන්ධකාරයේ ඇතුලේ සිද්ධ වෙන තවත් එක් විකාරූපී අවස්ථාවක් හැටියට විග්‍රහ කරගන්නවා මිසක් අපි කිසි කෙනෙක් එක්ක කිසිදු වෛරක්කාරී හැඟීමකින් කල්පනා කරන්නේ නැහැ. අපි දන්නවා අපිට පැවරලා තියෙන වගකීමක් තියෙනවා. අපි පොඩි මිනිස්සු තමයි. හැබැයි අපිට ලොකු වගකීමක් පැවරලා තියෙනවා. ඒ වගකීම වෙනුවෙන් අපි ජනමිත්‍ර මහජන සාමූහිකය හැටියට අපිට කරන්න පුළුවන් උපරිමය අපි කරනවා කියන සාතිකේ අපිව විශ්වාස කරන අපේ ප්‍රේක්ෂකයන් අපි දෙනවා. අදත් ජනමිත්‍ර මහජන සාමූහිකය හැටියට අපි මේ පැහැදිලි කිරීම කරේ ඔබගේ දේශපාලන අවබෝධය ශක්තිමත් කිරීමට. අපි හරි කියලා හිතනවා නම් අපිව අනුමත කරන්න, අපිට ප්‍රතිචාර දක්වන්න, අපි නිවැරදි කියලා හිතනවා නම් ඔබේ මිතුරන් සමග බෙදා ගන්නයි කියන ඉල්ලීමක් කරමින් අදත් අපි අපේ සාකච්ඡාව අවසන් කරනවා. ස්තුතියි.